දරුවනේ අපි සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ 11 වසර දරුවන්ට උසස් පෙළ දරුවන්ට වැදගත් තේමාවක් වන කාර්මික විප්ලවය පිළිබඳ. කාර්මික විප්ලවයේ ආරම්භය ගැන කෙටියෙන් කතා කරමු. කාර්මික විප්ලවය ඇති වෙන්නේ 18 වන සියවස අගභාගයේ වන විට. කාර්මික විප්ලවය කියලා කියන්නේ සරලව අතින් භාණ්ඩ නිෂ්පාදනය කිරීම වෙනුවට යන්ත්‍ර සූත්‍ර යොදා ගනිමින් භාණ්ඩ නිෂ්පාදනය කිරීම. එමනම් මේ කාර්මික විප්ලවය ඇතිවීම සඳහා බලපාන මූලිකම සාධකය තමයි වෙළඳාමේ දියුණුව. 1453 වන විට යුරෝපය තුළ වෙළඳාම දියුණු වී තිබූ අතර කොන්ස්ටාන්තිනෝපලයේ බිඳ වැටීමෙන් පසුව දේශ ගවේෂණ කටයුතු පුළුල් වී තවත් වේගයෙන් බහුජාතික සමාගම් හා විවිධ පෞද්ගලික ආයතන විසින් වෙළෙන්දන් විසින් වෙළඳාම විශාල වශයෙන් කරගෙන යන කාර්මික විප්ලවය ඇතිවන රට තමයි එංගලන්තය. සාමාන්‍ය ව්‍යවහාරය තුළ ඔබ බ්‍රිතාන්‍ය කියලා හඳුනාගත්තද? එංගලන්තය කියන්නේ බ්‍රිතාන්‍යයේ කොටසක්. එංගලන්තය, ස්කොට්ලන්තය, අයර්ලන්තය, වේල්ස් කියන ඒකක හතර එකතුව තමයි මහා බ්‍රිතාන්‍යය. නමුත් මේ කාර්මික විප්ලවය ඇති වෙන්නේ එංගලන්තය කියන ඒ රාජ්‍ය තුල. කාර්මික විප්ලවය එංගලන්තයේම ඇති වෙන්නේ ඇයි කියලා අපි දැන් විමර්ශනය කරලා බලමු. ප්‍රධාන වශයෙන්ම එංගලන්තයේ ජනගහනය වැඩි වෙනවා. අපි කියනවා ජනසංඛ්‍යාව ජනතා ස්ෆෝටනයක් සිදු වෙනවා. ජනතා පුපුරා යෑමක්. ඒ කියන්නේ ජනතාව වැඩිවීම සිදු වෙනවා. ඒ වගේම රදලියෝ විසින් ලබා දුන්නු ප්‍රවීණ දාසයන් ලබා දුන්නු ඉඩම් කොටු කිරීමේ ප්‍රතිපත්තියක් ආරම්භ කරනවා. දැන් රැකියා අහිමි වූ ගොවීන් වේගයෙන් නගරවලට ඇදී එනවා. ලන්ඩන් වැනි නගරවල ජනගහනය වේගයෙන් වැඩි වෙන්න පටන් ගන්නවා. දැන් කාර් විප්ලවයට අවශ්‍ය සූදානම තමයි මේ සිදු වෙන්නේ. ඒ වගේම එංගලන්තයේ නව ව්‍යාපාරවලට ආයෝජනය කළ හැකි ප්‍රබල ධනපති පන්තියක් ඉන්නවා. එහෙනම් කර්මාන්ත ආරම්භ කරන්න පුළුවන්. ඒ කර්මාන්ත සඳහා අවශ්‍ය ශ්‍රමිකයෝ විශාල වශයෙන් එංගලන්තය තුල දැන් ඉන්නවා. අඩු වැටුප් වලට වැඩ කරන කම්කරු පන්තිය. අනික් අතට එංගලන්තයේ ක්‍රමානුකූලව දේශපාලන නිදහස තහවුරු වෙමින් ගිය කාල පරාසයක් තමයි මේ කාලය. රාජාණ්ඩුවෙන් මිදිලා ලිබරල් පරිසරයක් ගොඩනැගිලා ප්‍රජාතන්ත්‍රවාදී වටපිටාවක් එංගලන්තයේ නිර්මාණය වෙමින් පැවතියා. පුද්ගලිකත්වය අගය කළා. පුද්ගලික ව්‍යවසායකත්වය අගය කළා. රාජ්‍ය ආර්ථිකයට මැදිහත් නොවි තරඟකාරී වෙළඳපොළ ක්‍රමයක් එංගලන්තය තුල පැනනගමින් තිබුණා. අපි කියනවා ලිබරල් පරිසරයක් ගොඩනැගුණා. අනෙත් අතට නව නිපැයුම් කරුවන්ට අවශ්‍ය රාජ්‍ය අනුග්‍රහය නොඅඩුව ලැබෙන්න පටන් ගත්තා. මෙන්න මේ සාධකත් බලපෑවා එංගලන්තයේ කාර්මික විප්ලවයේ සිදුවේ. වඩා වැදගත් කාරණාව එංගලන්තය හිරු නොබසින අධිරාජ්‍ය ගොඩනගා ගන්නවා. ඒ කියන්නේ ඔවුන් ලෝකයේ යටත් වීත පිහිටවනවා. ඒක කාරණා දෙකකින් වැදගත් වෙනවා. එකක් තමයි යටත් වීත වලට භාණ්ඩ අලෙවි කළ හැකි. අනිත් අතට යටත් විජිත වලින් අමුද්‍රව්‍ය ගෙන ආ හැකි. මේ කාරණාත් එංගලන්තයේ කාර්මික විප්ලවයේ ඇතිවීමට බලපෑවා. ඒ වගේම මේ කාලේ යුරෝපයේ සෙසු රටවල එංගලන්තය යුරෝපයෙන් වෙන් වෙන්නේ ඉංග්‍රීසි ඕඩය හරහා. යුරෝපයේ අනෙක් රටවල නැපෝලියන් බොනපාර්ට්ගේ ආක්‍රමණ හමුවේ දේශපාලන අස්ථාවරතාවයන් ගොඩනැගිලා තිබුණා. එහෙනම් ඒ රටවල් වල මෙම නිදහස් පරිසරයක් ගොඩනැගිලා තිබුණේ නැහැ. ඒ නිසා එංගලන්තයේ වාසසායගත විදිහට නිෂ්පාදන සිදු කිරීමේ හැකියාව ලැබුණා. අනිත් අතට එංගලන්තයේ විශාල වශයෙන් ගල් අඟුරු දක්නට ලැබුණා. ගල් අඟුරු පතක්. දකුණු වේල්ස්, ලැන්කෂයර්, ඒ වගේම ඩර්බි, යෝක්ෂයර් ආදී ගල් අඟුරු කෙත් දක්නට ලැබුණා. මෙන්න මේ කාරණා කාර්මික විප්ලවයට එහෙම නැත්නම් එංගලන්තයේ කාර්මික විප්ලවය ඇතිවීමට බලපාන ලැබුණා. ඒ වගේම සරුසාරව කපු වගා කලීමේ හැකියාව, ඒ දේශගුණික තත්ත්වයන්, පස්සේ සාරවත් බව එංගලන්තයේ තිබුණා. මෙන්න මේ කාරණා නිසා, ඒ වගේම කුඩා දිවයිනක් නිසා එංගලන්තයේ පහසුවෙන්ම කාර්මික විප්ලවය ඇතිවන අතර මේ කාර්මික විප්ලවයේ ආරම්භයේ ඇති වුණු ශ්‍රේෂ්ඨ තුනක් තියෙනවා. ඒ තමයි පේශ කර්මාන්තය, ඒ වගේම යකඩ කර්මාන්තය, ගල් අඟුරු කර්මාන්තය. එසේනම් මේ ශ්‍රේෂ්ඨ තුන මුල් කරගෙන එංගලන්තයේ ඉතා පහසුවෙන් කාර්මික විප්ලවය ඇති වෙනවා. විශාල වශයෙන් භාණ්ඩ නිෂ්පාදනය කිරීම, ආරම්භයේදී රෙදිපිලි නිෂ්පාදනය කිරීම දක්නට ලැබුණා. නවයන්ත්‍ර සූත්‍රය යොදා ගැනීම දක්නට ලැබුණා. මේ නිදහස් පරිසරය නිසා තමයි එංගලන්තයේ කාර්මික විප්ලවය ඇති වෙන්නේ. අපි වෙන වෙනම විමසා බලමු විවිධ ශේෂ්ත්‍රවල ඇති වුණු වෙනස් වීම හා ඒ එංගලන්තයේ කාර්මික විප්ලවය ලෝකයේ අනෙක් රටවලට ව්‍යාප්ත වූ ආකාරය.